කලාතුරකින් මේ ලෝතලයෙහි පහළ වෙන ආශ්චර්යවත් මනුෂ්‍ය රත්නයන් ගැන, පරම දුර්ලභ වූ මනුෂ්‍ය රත්නයන් ගැන අහන්න තරම් අපි මේ ජීවත් වන යුගය වාසනාවන්තයි. අබුද්ධෝත්පාද කාලයක අපි ඉපද සිටිද්දී කිසිසේත් දෙතිස් මහා පුරුෂ ලක්ෂණ වලින් හෙබි සම්බුදු රජාණන් වහන්සේලා ගැන අපට අහන්නට ලැබෙන්නේ නෑ. මාර්ග ඵලලාභී ශ්‍රාවකයින් ගැන අපිට අහන්න ලැබෙන්නේ නෑ. නමුත් පින්වත් දරුවනි, පින්වතුනි, මේ යුගයේ උපන් අපි සැබවින්ම භාග්‍යවන්තයි. අපිට මේ බුදුරජාණන් වහන්සේලා ගැන